ඉතින් හැමදෙනාටම ආයිබෝවන් අන්‍යෝන් හසය කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මේ එන 8 වෙනි ඉරිදා දකුණු කොරියාවේ වෙසක් උත්සවය ඉදිරියට තියෙනවා. ඉතින් මේ වෙසක් උත්සවය නිසා මම ආවා සෝල් වල තියෙන පැරණි පන්සලක්. ඉතින් ඒ තමයි ජොගේසා කියන පන්සල. ඉතින් මම අද ආවා ජොගේසා පන්සල බලන්න. ඉතින් එහෙනම් අද අපි යමු එහෙනම් ජොගේසා පන්සල ඇතුළට. ඒ වගේම කියනවා මම කලින් ගිය අවුරුද්දේ වෙසක් එක වෙනුවෙන් වීඩියෝ එකක් කරා බොංගුන්සා පන්සල. ඉතින් මේ වීඩියෝ එකත් බලන්න මම මේකේ ලින්ක් එක දාන්නම් උඩින්. ඉතින් එහෙනම් අද අපි යමු ජොගේසා පන්සල බලන්න. පන්සලට යනකොට මේ පාරේ අයිනේ තියෙනවා එක එක අපිට මිලදී ගන්න පුළුවන් එකේ සැරසිලි. ඉතින් මේ මෙතන තියෙනවා මේ දකුණු කොරියාවේ ස්වාමීන් වහන්සේලා අඳින මේ ලංකාව අඳින්නේ සිවුරු. ඉතින් මේ දකුණු කොරියාව අඳින්නේ මෙන්න මේ වගේ ඇඳුමක් තමයි. මේකට කියන නම නම් දන්නේ නැහැ. ඉතින් ඒ මිලදී ගන්න තියෙනවා මෙන්න මේ මෙතන මේ පන්සලට යන පාර අයිනේ. ඉතින් ඒ වගේ තමයි මෙතන මේ තවත් එක සැරසිලි තියෙනවා. ඉතින් මේ දවස්වල වෙසක් එක නිසා මේ ගොඩක් තියෙනවා මේ වෙසක් සැරසිලි බකට් එහෙම තියෙනවා. වෙසක් කූඩු එහෙම තියෙනවා. චෛත්‍ය මේ තමයි පහන් ඒ වගේම හඳුන් කූරු පත්තු කරන ස්ථාන. ඉතින් මේ දකුණු කොරියාවේ පහන් වෙනකොට පත්තු කරන්නේ ඉටිපන්දම්. ඉතින් ඒ ඉටිපන්දම් තමයි මේ පත්තු කරලා තියෙන්නේ.
තමයි මේ පන්සලේ පිළිවෙලකට සපත්තු සෙරෙප්පු අහුරන්න තියලා තියෙන රැක් ටික. ඉතින් මෙතන පිළිවෙලකට අහුරන්න තියෙනවා හදලා වෙනම. එහෙනම් ඔන්න Jogyesa පන්සලේ වීඩියෝ එක බැලුවා. ඉතින් එහෙනම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. දකුණු කොරියාවේ තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් බලන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙමු.